හායි ඔයගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා අපේ එන්නයන් YouTube channel එකට. ඉතින් tree top walk එකක් ගැන title එකට දාලා මම මොනවද ගෙදර කරන්න කියලා ඔයගොල්ලෝ හිතනවා ඇති. ඇත්තටම මම අද ඔයගොල්ලොන්ත් එක්කලා බෙදා ගන්න හදන්නේ අපි මීට මාස 3කට විතර වගේ උඩදී ගියපු trip එකකින් පුංචි කොටසක්. ඊට කලින් මට හිතුණා ඔයගොල්ලන්ට ඕස්ට්‍රේලියාවේ states තියෙන විදිහ චුට්ටක් අදහසක් දෙන්න ඕනි කියලා. ඒ වගේම මම කොහෙද ඉන්නේ කියන එක ගැන. ඉතින් ඕස්ට්‍රේලියාව ප්‍රධාන states 7කට බෙදෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් එතනින් ඔයගොල්ලන්ට ටස්මේනියාව නම් අනිවාර්යයෙන්ම මතක ඇති මොකද මම වීඩියෝස් පටන් ගත්තේ ටස්මේනියාව වලින් හින්දා. දැන් අපි ඉන්නේ මේ වික්ටෝරියා ප්‍රාන්තයේ කොළ පාටින් තියෙන. ඉතින් මේ වික්ටෝරියා ප්‍රාන්තයේ ප්‍රධාන නගරය තමයි මෙල්බර්න් කියලා කියන්නේ. ඉතින් මෙල්බර්න් වල ඉන්න කෙනෙක් හරි එහෙම නැත්නම් මෙල්බර්න් වලට අලුතෙන් එන කෙනෙක් හරි අනිවාර්යයෙන්ම යන ට්‍රිප් එකක් තමයි ග්‍රේට් ඕෂන් රෝඩ් කියලා කියන්නේ. ඉතින් අපි දවස් 3ක ට්‍රිප් එකක් විදිහට ග්‍රේට් ඕෂන් රෝඩ් වලට ගියා. මොකද ඒ ලස්සන ගොඩක් දේවල් බලන්න තියෙන හින්දා. ඉතින් අපි ආපහු එන ගමන් තමයි මේ tree top walk එකට ගියේ. මේකේ දුර ඒ කියන්නේ අපි මෙල්බර්න් සිටි එකේ ඉඳලා ගත්තොත් මෙතෙන්ට යන්න මෙන්න මේ වගේ කිලෝමීටර් 200ක් විතර වගේ යනවා. ඒ වගේම පැය දෙකමාරක් විතර වගේ ගත වෙනවා අපිට හෙට යන්න. මම ඔයගොල්ලන්ට මුලින්ම පොඩි මැප් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේ walk එක කොහොමද වෙන්නේ කියලා. මොකද මේ tree top walk එකේ මුල කොටස ඇත්තටම අපිට වැහි වනාන්තරයක් ඇතුලෙන් තමයි යන්න තියෙන්නේ. ඒ ඇතුලෙන් ගිහිල්ලා පොඩි දුරක් ගියාට පස්සේ තමයි මේ tree top walk එකට අපිට එන්න වෙන තියෙන්නේ. ඉතින් ඒ නිසා මම හිතුවා චූටි මෙන්න මේ වගේ මැප් එකක් පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඒක විස්තර කරන්න ඕනි කියලා. එහෙනම් ඒක බලලෙමු. අපි මෙතන විසිට සෙන්ටර් එකට ආවට පස්සේ මෙන්න මෙතනින් කැලේට ඇතුල් වෙලා පොඩි දුරක් මේ කැලේ මැද්දෙන් ඇවිදගෙන යන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් තමයි මුලින්ම අපි tree top walk එකට ඇතුල් වෙන්නේ. ඊට පස්සේ අපි මෙතනින් ගිහිල්ලා මෙන්න මේ උසම ටවර් එකට නගිනවා. ඒකෙන් බැහැලා ඊට පස්සේ මෙන්න මේ කැන්ටිලිවර් එකට යනවා. ඊළඟට ආපහු මෙන්න මේ පැත්තෙන් ඇවිල්ලා අපි tree top walk එක ඉවර කරන්නේ මෙන්න මෙතනින්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ return track කියන එකෙන් ආපහු හිටපු තැනට එන්න. මං කලින් කිව්වා වගේ මේ tree top walk එක හම්බෙනකන් අපිට ඇවිදගෙන යන්න තියෙන මෙන්න මේ වගේ වැහි වනාන්තරයක් ඇතුලෙන්. ඉතින් tree top walk එක දුර මීටර් 600ක් වෙනවා. ඒකයි මේ වගේ අපි පයින් ඇවිදගෙන යන දුරයි ආපහු එන දුරයි ඔක්කොම ගත්තම මෙතන කිලෝමීටර් 2ක වගේ දුරක් තමයි ඔක්කොම තියෙන්නේ. අපි මේ කැලේ ඇතුලෙන් යනකොට අපිට හම්බෙනවා magical enchanted forest කියලා කොටසක්. ඉතින් මේ කොටසේ හදලා තියෙනවා පුංචි පුංචි ගෙවල්. ඒගොල්ලෝ එක නම් කරලා තියෙන්නේ fairy village කියලා. ඉතින් ඒ වගේ පුංචි fairies-ලා ඉන්නවා. එතකොට අඟුටු මිටි වගේ මිනිස්සු ඉන්නවා. ඊළඟට තව තියෙනවා dragons nest කියලා තවත් කොටසක්. ඉතින් ඒ කැලේ ඒගොල්ලෝ හදලා තියෙන්නේ මකරු. ඉතින් මේ මකරුන්ගේ කූඩු තියෙනවා. එයාලගේ පැටව්, ඒ වගේම බිත්තර, ඒ කූඩු ඇතුලේ මොනවාද තියෙන්නේ, ඒ වගේ දේවල් මේක ඇතුලේ ඒගොල්ලෝ හදලා පෙන්නලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ ලස්සන පරිසරයක ලස්සන දේවල් බල තමයි අපිට මේ tree top walk එක ළඟට යන්න තියෙන්නේ. ඉතින් කාට හරි මේ කැලේ ඇතුලේ ඇවිදගෙන යන්න අමාරුයි නම් ඒගොල්ලන්ට පුළුවන් විසිටර් සෙන්ටර් එක ළඟට ඇවිල්ලා එතන ඉඳලා tree top walk එක ළඟට යනකම්ම තියෙන ෂටල් එක පාවිච්චි කරන්න. ඉතින් මේ ෂටල් එක හැම පැයකට සැරයක්ම විසිටර් සෙන්ටර් එක ගාවෙන් පිටත් වෙනවා. ෂටල් එකේ tree top walk එක ගාවට ගිහිල්ලා tree top walk එක ඇවිදලා ඉවර වුණාට පස්සේ ෂටල් එකේම අපහු විසිටර් සෙන්ටර් එකට එන්නත් පුළුවන්. ඉතින් මේ ෂටල් එකයි tree top walk එක හදලා තියෙන විදියයි එක්ක කවුරු හරි වීල්චෙයාර් එකක ඉන්න කෙනෙක්ට වගේ වුණත් මෙතෙන්ට ඇවිල්ලා මේ එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් පහසුකම තියෙනවා. ඉතින් මේ tree top walk එක තියෙන තැන තියෙනවා zip line එකකුත්. හැබැයි අපිට ඒක යන්න බැරි වුණා. මොකද අපි ගියේ සඳුදා දවසකට zip line එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ කවුරු යන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් ඉන්නවා නම් සඳුදා දවස මග ඇරලා ඉතිරි දවසක් හොඳම දවසක් බලලා යන්න. ඉතින් එතකොට ඕගොල්ලන්ට මේ zip line එකටත් ගිහිල්ලා එන්න පුළුවන්. හරි මං දැන් ඕගොල්ලන්ට මගෙත් එක්ක ගියපු අනිත් අය කවුද කියලා පෙන්නන්නම්. ඔක්කොම අපි 7 දෙනෙක් ගියා එතන. ඉතින් ඉතිරි 6 දෙනා කවුද කියලා තමයි මං දැන් ඕගොල්ලන්ට පෙන්නන්න හදන්නේ. ඔනේ මුලින්ම එන්නේ ලෝචි, ඊට පස්සේ කනිෂ්ක, සහන්, ලෂාන්, say hi. සෙහාන්, ජානි. अस्सलाम वालेकुम.
අපි දැන් මෙතන කැන්ටිලීවර් එකේ කෙළවරටම ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒක යට කිසිම කණුවක් නැහැ මේක දරාගෙන ඉන්න. මේකේ එක කෙළවරක් අපි අර ඉස්සෙල්ලා උඩට නැගපු උස කුළුණට තමයි සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් හුළඟක් එන වෙලාවට ඒ වගේම අපි ඇවිදිද්දි මෙතන හෙලවෙනවා. මේ ට්‍රී ටොප් වෝක් එක ඔක්කොම ගත්තොත් මීටර් 600ක් දිගයි. ඒ වගේම මේක හදලා තියෙන්නේ මීටර් 25ක් උසින්. අපි අර නැගපු සල්පිලාකාර කුළුණ මීටර් 47ක් උසයි. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒ කුළුණටත් වඩා උසට මේකේ ගස් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ කැලේ ගොඩාක් ගස් තියෙනවා හුඟක් උසයි. ඒ වගේම මේ මුළු කැලේ ප්‍රමාණය හෙක්ටයාර 225ක් කියලා තමයි ගණනය කරලා තියෙන්නේ. මේ වෝක්වේ එක හදලා තියෙන්නේ ඕස්ට්‍රේලියාවේ ටස්මේනියා ප්‍රාන්තයේ. ඉතින් එහෙදි මීටර් 8 කොටස් විදියට මේක හදලා ඊට පස්සේ මෙහෙට ගෙනල්ලා තමයි මේ ඔක්කොම සම්බන්ධ කරලා හදලා තියෙන්නේ. ඉතින් මේ මුළු ඉදි කිරීමට වාහනයට යොදාගෙන තියෙනවා 120ක්. ඒ වගේම මේකට පුළුවන්ලු පැයට කිලෝමීටර් 280ක වගේ වේගෙන් එන හුළං වලට ඔරොත්තු දෙන්න. ඔන්න ඔය හේතුව හින්දා වැස්ස දවස්වලට එහෙම නැත්නම් මෙහි තියෙන පුංචි අයිස් කැට වැටෙන දවස්වලටත් මෙතන විවෘතයි. මෙතන වහන්නේ දරුණු විදියට හුළං කුණාටු වගේ තත්වයක් තිබුණොත් විතරයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ ට්‍රී ටොප් වෝක් එක ඉවර වුණේ. මට හිතුණා අන්තිමට ඔයගොල්ලන්ට මෙතන ටිකට් ප්‍රයිසස් ගැන පොඩ්ඩක් කියන්න ඕනි කියලා. ඉතින් ඒක මෙන්න මේ විදිහට ගත්තොත් සාමාන්‍ය වැඩිහිටියෙක්ට $25ක් යනවා. ඊළඟට අවුරුදු 3ත් 15ත් අතර කෙනෙක්ට නම් $21.50ක් යන්නේ. ඊළඟට ෆැමිලි පැකේජ් එකක් තියෙනවා සීනියර්ස් කියලා කියන්නේ අවුරුදු 60ට වඩා වැඩි අයට නම් ඒ චුට්ටක් අඩු වෙනවා. ඉතින් අවුරුදු 3ට වඩා අඩු පුංචි බබාලාට මෙතන ටිකට්ස් ගන්න ඕනේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඔන්ලයින් බුක් කරලා යනවා නම් පොඩ්ඩක් ගාණ අඩු කරගන්න පුළුවන් අපිට. ඉතින් කවුරු හරි යන්න ප්ලෑන් කරනවා නම් ඔන්ලයින් බුක් කරලා යන ටිකට්ස් ඒක ඔයගොල්ලන්ට වාසි. එහෙනම් මම ඔයගොල්ලෝගේ ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්නම්. අපේ channel එක subscribe කරලා නැති කවුරු ඉන්නවා නම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝව හම්බෙන්නම්. එතකන් හැමෝම පරිස්සමින් ඉන්න. bye bye.